Hi everyone! Gold prices are seeing a major drop today. We are seeing a significant decrease this week. Is it the perfect time to buy? Let's find out. සුබ දවසක් වේවා කියලා සියලු දෙනාම Help Me TV YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මේ වෙනකොට රන් මිලේ අලුත්ම අප්ඩේට් එක අරගෙන තමයි ඔබ හමුවට එන්නේ. ඉතින් ඔබ අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරන ගමන් අපි වීඩියෝ එක පටන් ගමු. හරි, ඉතින් මේ වෙනකොට රන් අංශුවක් නව මිල විදිහට සටහන් වන්නේ 12,92,822යි. පැරණි මිල විදිහට සටහන් වන්නේ 13,32,623යි. ඊළඟට අපි යනවා කැරට් 24 ග්‍රෑම් එකක් නව මිල විදිහට සටහන් වන්නේ 45,610යි. පැරණි මිල විදිහට සටහන් වන්නේ 47,010යි. ඊළඟට අපි යනවා කැරට් 24 ග්‍රෑම් අටක්, ඒ කියන්නේ පවුමක් නව මිල විදිහට සටහන් වන්නේ 3,64,850යි. පැරණි මිල විදිහට සටහන් වන්නේ 3,69,150ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 22 ග්‍රෑම් එකක් නව මිල විදිහට සටහන් වන්නේ 41,810ක් විදිහට, පැරණි මිල විදිහට සටහන් වන්නේ 43,100ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 22 ග්‍රෑම් අටක්, ඒ කියන්නේ පවුමක් නව මිල විදිහට සටහන් වන්නේ 3,34,500ක් විදිහට, පැරණි මිල විදිහට සටහන් වන්නේ 3,44,750ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 21 ග්‍රෑම් එකක් නව මිල විදිහට සටහන් වන්නේ 39,910ක් විදිහට, පැරණි මිල විදිහට සටහන් වන්නේ 41,140ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 21 ග්‍රෑම් අටක්, ඒ කියන්නේ පවුමක් නව මිල විදිහට සටහන් වන්නේ 3,19,300ක් විදිහට, පැරණි මිල විදිහට සටහන් වන්නේ 3,28,100ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 18 ග්‍රෑම් එකක් නව මිල විදිහට සටහන් වන්නේ 32,567 65ක් විදිහට, පැරණි මිල විදිහට සටහන් වන්නේ 35,111 7 19ක් විදිහට. ඊළඟට අපි යනවා කැරට් 18 ග්‍රෑම් අටක්, ඒ කියන්නේ පවුමක් නව මිල විදිහට සටහන් වන්නේ 2,60,541ක් විදිහට, පැරණි මිල විදිහට සටහන් වන්නේ 2,80,888ක් විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි රන් මිල මේ වෙනකොට අප්ඩේට් එක සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් රන් මිල පිළිබඳව දැන තොරතුරු දැනගන්න අවශ්‍ය නම් අපේ channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි වීඩියෝ එකෙන් සමුගන්නවා. සියලු දෙනාටම ස්තුතියි.